තමා වැරදිකරුද නිවැරදිකරුද? මම එය වරදක් බව පිළිගැනීමේ වරද පිළිගනිමි. අපි හය දෙනෙකුගෙන් එක් අයෙකු බව නොදැන සිටීමේ වරද පිළිගනිමි. නිහඬව සිටීමේ වරද පිළිගනිමි. පිළියම නොසොයා චෝදනා කිරීමේ වරද පිළිගනිමි. තමා වැරදිකරුද නිවැරදිකරුද? ඇයව අවාසනාවන්තයෙක් ලෙස ලොවට කීමේ වරද පිළිගනිමි. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුව ලොව සෑම හය දෙනෙකුගෙන් එක් අයෙකුටම මදසරු භාවය සම්බන්ධව ගැටලු පවතිනවා. ඉවන් තත්ත්වයකදීත් තවමත් ඇයව පමණක් වරදකාරියක් කර තනි කිරීම සාධාරණද? දරුපළ ප්‍රමාදය නිසා ඔබ හෝ ඔබ දන්නා අයෙකු සමාජයේ වරදකාරියක් බවට පත් වී ඇත්නම් ඒ ගැන අපට කියන්න. දහසකුත් කාන්තාවන් වෙනුවෙන් සමාජ අධිකරණය ඉදිරියේ පෙනී සිටින්න අප සූදානම්. ඇයව නිදොස් කොට නිදහස් කරමු.